ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Think Way channel එකකින් ගේන තවත් අලුත් වීඩියෝ එකකට. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද ලේසියෙන්ම bootable pendrive එක හදාගන්න කියලා. මේකෙදි අපි පාවිච්චි කරන්නේ Rufus කියන software එක. Rufus හරුණාම තව ගොඩක් software තියෙනවා මේ විදිහට bootable pendrive එක හදාගන්න. උදාහරණයක් විදිහට Power ISO, Neuroburn, Universal USB installer වගේ ගොඩක් software තියෙනවා. ඒ වුණාට අපි මේකේ Rufus කියන software එකේ පහසුවෙන් හින්දාම ඒ software එක පාවිච්චි කරනවා. ඔයාලට description එකේ link එක දාලා දෙනවා මේ software එක download කරගන්න. මේ software එක MB එකක් වගේ සුළු ගාණක් වෙන්නේ. දැන් අපි බලමු කොහොමද bootable pendrive එක හදාගන්නේ කියලා. මුලින්ම මම මගේ USB එක PC එකට plug කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට මේ software එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ pen drive එකේ name එකයි ඒකේ size එකයි තියෙනවා. ඊට පස්සේ boot selection කියන එකට ගිහිල්ලා මේ select කියන එක ඔබලා ඔයාලගේ ISO file එක තියෙන තැන select කරන්න මෙතනින්. මගේ දැන් තියෙන තැන select වෙලා තියෙනවා Windows 10 October update එකෙන් පස්සේ එක. මේ විදිහට මම ඒකට click කරලා open දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා Rufus කියන software එකෙන් අපේ PC එකට ගැලපෙන විදිහට මේ setting ටික වෙනස් වෙනවා. දැන් මම volume label කියන එක විතරක් වෙනස් කරනවා. ඔයාලට අනිත් ඒවා වෙනස් කරන්න උවමනා වෙන්නේ නැහැ. මම volume label එකට දෙනවා Windows 10 කියලා. ඊට පස්සේ අපිට තියෙන්නේ start කියන එක දෙන්න. ඊට පස්සේ මේ ready කියන එක මේ විදිහට පිරෙන අපිට බලා ගන්න පුළුවන්. ඊට කලින් ඔයාලගේ pen එකේ මොනවා හරි ඔයාලට අවශ්‍ය තොරතුරු තියෙනවා නම් ඒක වෙන තැනකට copy කරගන්න වෙනවා. මොකද මේක කරද්දී pen එක අපේ format වෙලා යනවා. ඊට මේ විදිහට දුන්නාම deleting partition කියලා මේක මේ විදිහට කොළ පාටියට අන්තිම වෙනකන් යනවා. fast forward කරලා තියෙන මේ කොටස ඉතින් මේ විදිහට තමයි අපි bootable pendrive එක ලේසියෙන්ම හදාගත්තේ. මේක අපිට කියලා තියෙනවා boot කරද්දී මේ විදිහට කරන්න කියලා secure boot disable කරලා න කියලා එහෙම තියෙනවා. ඉතින් දැන් මේක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ හින්දා මම මේක close කරනවා. ඉතින් මට මේක හදන්න ඔයාලට පේනවා ඇති මේ යටින් හරියට විනාඩි 10කට ආසන්න කාලයක් ගත වුණා. දැන් මගේ pendrive එක කොටස් දෙකකට බෙදලා තියෙන ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් UEFI NTFS කියලා Windows 10 කියලායි. ඔයාලා මේ වීඩියෝ එකෙන් ඔයාලගේ bootable pendrive එක හදාගන්න හැටි ඔයාලට තේරුණා කියලා මම හිතනවා. මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ඉගෙන ගත්තා නම් මගේ වීඩියෝ එකට like එකක් දාලා මගේ channel එක subscribe කරන්න. මේ වගේ අලුත් වීඩියෝ බලන්න subscribe කරාට පස්සේ bell icon එක උඩ click කරන්න.